ආයිබෝවන් ඇමරිකානු එක්සත් ජනපදය තුළ විසිරී හා සැඟවී සිටින ඇමරිකානු ශ්‍රී ලාංකිකයන්ගේ දස්කම්, විස්කම් හා කලා කුසලතාවයන් ඉන්සයිඩ් ඇමරිකා තුළින් සතිපතා ඔබ වෙත ගෙන එනවා ලක්මිනී ජයසුන්දර. ඇමරිකාව තුළ සාමාන්‍යයෙන් ඇසෙන්නේ ජෑස් සංගීතය, පොප් සංගීතය හෝ රැප් ගීත ගායනයි. මේ සංගීතයන් අතරට ශ්‍රී ලාංකීය බෙරහඬ මුසු කරන්න වැරවැයම් දරන අපූරු ශ්‍රී ලාංකීය කලාකරුවෙකු ඔබ වෙත හඳුන්වා දීමට අපගේ සූදානම. පසුගිය වසර කිහිපය තුළ මේ අපූරු සංගීතවේදියාගේ උත්සාහය නිසා බොස්ටන්හි විටින් විට හඬ නැගුණු ශ්‍රී ලාංකීය බෙරහඬ දැන් ඇමරිකානු සංගීත ලෝලින්ගේ දැඩි විමසිල්ලට හේතු කාරණා වී තිබෙනවා. ඉතින් හඳුනා ගන්න බොස්ටන් නගරයෙන් මේ ශ්‍රී ලාංකීය කලාකරුවා. ඔහු වෘත්තීය ඉංජිනේරු ආචාර්යවරයෙක්. ඇත්තටම ඔහු ලංකාවේ ශ්‍රී ලංකාවේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු අංශයේ ආචාර්යවරයෙක් හැටියට සේවය කළා. ඉන් අනතුරුව ඔහුගේ වැඩිදුර අධ්‍යාපනය සඳහා පිටත් වෙලා යනවා ජපානයට. ඒ වසර 6ක සේවයෙන් අනතුරුව ඔහු නැවත එනවා සිංගප්පූරුවට. මේ ඇවිල්ලා ඇත්තටම ඔහු කරන්නේ මොකද්ද? කිමිදුම් කටයුතු සඳහා රොබෝවරුන් ගැන පරීක්ෂණ කටයුතු. ඉතින් මේ කටයුතු මේ විදිහට කරගෙන යනකොට ඔහුට ආරාධනයක් එනවා MIT විශ්වවිද්‍යාලයෙන් ඇමරිකාවේ ඔහුට මේට සම්ප්‍රාප්ත වෙන්න කියලා. ඒ අනුව ඔහු ගමන් කරනවා බොස්ටන් නගරයට. තමන් මේ කතා කරේ සුන්දර කලාකරුවෙක් කියලා ඉංජිනේරුවරයෙක් ගැන. මේ කලාකරුවා සුන්දර කලාකරුවෙක් හැටියට මට දැනුනේ ඔහු බොස්ටන් නගරයේ පංචතූර්ය නමේ බෙර සම්දමනියක් පවත්වාගෙන යන අවස්ථාවේ. ඇතැම් ඔහු ආචාර්ය අර්ජුන බාලසූරිය මහතා. ඉතින් අර්ජුන අයිබෝන් මම කැමති දැනගන්න ඇයි ඔබට හිතුනේ රොබෝවරයෙක් සකස් කරන්නේ නැතුව මේ හැමකට තලලා එන හඬට සවන් දීලා තෘප්තිමත් වෙන්න? අතනම මේක මේ මම ඉංජිනේරු අංශයේ ඉන්න අතරතුරේ ඉඳලම මේක තිබ්බ මගේ සිහිනයක් කවදා හරි මේ වගේ කලා කටයුතු වල නිරත වීමට. ඉතින් මම පෙරදින විශ්වවිද්‍යාලේ ඉන්න කොටත් අප මේ ගාන්ධර්ව සභාවේ සංගීත වාදකයෙක් හැටියට, ඒකට ගායකයෙක් හැටියට සෑහෙන කටයුතු කරා. ඉතින් මගේ මේ කලා ගමනත් ඇත්තටම ඉංජිනේරු අංශයේ වැඩ කරන සමාන්තරව ගියා කියලා කියන්න පුළුවන්. ඒතර මට ආරංචි ලැබුණ ආකාරයට ඔබ මේ සංදර්ශන පවත්වලා තියෙනවා මේ ඇමරිකානු ජාතිකයන්ට ඔබගේ හැකියාවන්, දරුවන්ගේ හැකියාවන් පෙන්වලා තියෙනවා. ඒතර ඒ තුලින් ඔබට ලැබුණු අත්දැකීම් හෝ ඔබට ලැබුණු ජයග්‍රහණ හෝ ඔබට ලැබුණු පැසසුම් හෝ ගැන කතා කරනවා නම් කොහොමද අර්ජුන හිතන්නේ? ඇත්තටම කියනවා නම් මේ අපේ සංගීතයේ ඒ වගේම අපේ බෙර කලාව ලංකාවේ අමතක ඉතිහාසයක් තියෙන කලාවක්. ඒ වගේ මේ කලාවක් අපි ඇමරිකාව වගේ සමාජයක ගත්තාම ඇත්තටම ඒක මේ සාමාන්‍ය මිනිස්සු ඉදිරියට අහන්න නැති විදිහට ඒගොල්ලන්ට අලුත් අත්දැකීමක්. ඒ වගේම ඒවල මිශ්‍රණය අනිත් කලාවත් ඒවල තියෙන මිශ්‍රණය මිනිස්සු දකිනවා. ඉතින් ඇත්තට මට මේ ඇමරිකාවට ආවට පස්සේ තේරිච්ච එකක් තමයි අපේ තියෙන මේ බෙර කලාව සංගීතය පිළිබඳ මේ සංදර්ශන කරනකොට ඇමරිකානුවන් කියන්නේ ශ්‍රී ලාංකික නොවන ඇමරිකානුවන් ඉතාමත් මේ ගැන උනන්දු වෙලා අපේ බෙර වර්ග අපේ සංගීත පිළිබඳ මට නිතරම එක මේ දේශනා ඉදිරිපත් කිරීමට මේ ඇරයුම් කරනවා. අර්ජුන ඕනෑම කටයුත්තකදී ඒ සාර්ථකත්වයේ පිටුපස කවුරුන් ඉන්න පුළුවන්. ඒකට ඔබ දිහා බැලුවහම පැහැදිලිව පේන දෙයක් තියෙනවා. ඔබගේ භාර්යාව, දරුවන් මේ ඔබේ පිටුපස එක වැලක්සේ, එක දම්බැලක පුරුක්සේ ගමන් කරනවා කියලා ඒක නම් ඊටාම පැහැදිලි. කොහොමද ඔබ ඔබගේ පවුල දකින්නේ? අනිවාර්යයෙන්ම මේ
සාහන මේ සහයෝගයක් ලැබෙනවා. ඒ වගේම ඇත්තටම කියන්න ඕනේ අපි මුණ ගැසුනේත් ඉස්සල්ලාම සංගීතයේ කටයුතු වලින්මයි කියන්නේ ගාන්ධර්ව සභාවෙන් අපි දෙන්නම ඉංජිනේරු පීඨේ. ඉතින් අපි ගෙදරදී නිතරම වගේ අපේ සංගීතමය කටයුතු අපේ වැඩ කටයුතු ඉවරනහම අපි පවුලක් හැටියට එකට කරන දෙයක් තමයි මේ කලා කටයුතු. ඉතින් ඒ හැමෝම එකතු වෙලා මේ කටයුතු වලට එකතු වෙනවා. ඉතින් ඒක මම හිතන්නේ ඒක අපේ පවුලේ තව මේ ශක්තිය වැඩි වීමට ප්‍රයෝජනවත් වෙනවා. ඔව් ඇත්තටම අපි ඔබට වඩාත්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වගේ රටක විසනකොට අපි දන්නවා ඉතාම කාර්යබහුලයි මේ ජීවිත. ඒකට කාලය වෙන් කර ගැනීම ඉතාම අසීරුයි. මේ දරුවන්ව මේ පෞල් කීපයක් එකට එක්කාසු කර ගැනීම ඉතාම අසීරුයි. ඒතර මේ භාණ්ඩ මෙහාට ගෙන්වා ගැනීම ඉතාම අසීරුයි. ඒ වගේම තමයි ඇඳුම් බැලඳුම් නිර්මාණය කර ගැනීම. මේ හැම දෙයක්ම මේ රටට හරි අපහසුවෙන් ගේන දේවල්. ඉතින් ඔබ අත තියලා තියෙන ඉතාම අපහසු කාර්යයකට. හැබැයි ඔබ ඉතා සතුටින් අත තියලා තියෙනවා. ඒක තමයි ඔබට මේ ගමන යන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒතර මං ආසයි දැනගන්න. ඉතින් ඔබ සතුටින් පියවරක් තිබෙන මේ තැනට ඇවිල්ලා තියෙනවා. මම විශ්වාස කරනවා මම දන්නවා බෙරයක් වදිනකොට ඇඟේ ලේ රත් වෙලා අපේ සලිත වෙනවා මුළු ඇඟම සලිත වෙන ගතියක් තියෙනවා කියලා. මේක තමයි ආවේශ වෙනවා කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ ආවේශය දරුවන්ට දෙන ගමන ඔබ මොකක්ද අනාගතය පිළිබඳ බලාපොරොත්තු වෙන්නේ? අතන මම ඉස්සල්ලාම කියන්න ඕනේ මේ කාර්යය කිරීමේදී මට හුඟක් අපේ මේ බොස්ටන් සහ මේ නව එංගලන්ත ප්‍රාන්තයේ වෙසෙන ශ්‍රී ලාංකිකයන් ඉතාමත් ලොකු සහයෝගයක් දෙනවා. ඒ විතරක් නෙමෙයි අපේ ලංකාවේ ඉන්න හැමෝගෙම නෑදෑයෝ ඔය ඇඳුම් පැළඳුම් එහෙට ගෙනීම එතකොට බෙර වර්ග දන් ඉතාමත් අමාරු කාර්යයක් බෙරයක් ගත්තාම අපි හැමෙන් නිපදවලා තියෙන. ඉතින් මේ හැම සම්බන්ධ දේවල් මේ රටට ගේනකොට ගාක් නීති රීති තියෙනවා. නමුත් මේ හැම දෙයක්ම කරගන්න අපේ ලංකාවේ නෑදෑයෝ හිත මිත්‍රයෝ හැමෝගෙම සහයෝගය ලැබිලා තියෙනවා. ඉතින් අපි මේ බලාපොරොත්තු වෙන්නේ මේ කලාව මෙච්චර ප්‍රතිචාරයක් ලැබෙන මේ කලාව තුළින් අපේ ලංකාව ශ්‍රී ලංකාව කිව්වහම අපිට සෑහෙන මේ අපිට ඒකේ අනන්‍යතාවය ශ්‍රී ලාංකිකයන්ගේ තියෙන සංස්කෘතිය ඒ හැමදේම මේ කලාව තුළින් දෙන්න මේ අනිත් ශ්‍රී ලාංකික නොවන අයට ලබා දෙන්න පුළුවන් නිසා අපේ බලාපොරොත්තු තියෙන්නේ මේක පුළුවන් තරම් ජනප්‍රිය කරන්න. මට ඇත්තටම මේ අපි මේ කරපු සංදර්ශන ගැන දැනගන්න ලැබිලා කැනඩාවෙන් පවා මට මේ දුරකථන ඇමතුම් ලැබෙනවා මේක සම්බන්ධව ඒගොල්ලන්ට මේ වීඩියෝ පට එවන්න කියලා කොහොමද මේක නිර්මාණය කරන්නේ කියලා. ඉතින් අර අපිට දැන් ඕනකම තියෙන්නේ මේක පුළුවන් තරම් ජනප්‍රිය කරලා අපේ ලංකාවේ ඉන්න කලාකරුවන් මේවා තෙගුණ කරපු මේ කලාකාරින්ට අපිට මේ බටහිර රටවල් වල තමන්ගේ නිර්මාණ ඉදිරිපත් කිරීමට ඒ වගේ මේ වාතාවරණයක් ඇති කිරීම තමයි අපේ ඒ කියන්නේ පිටරටියන්ගෙන් ප්‍රේක්ෂකාගාරයක් සකසා දීම තමයි ඔබේ මූලික අරමුණ වෙන්නේ. ඉතින් තවදුරටත් මම විශ්වාස කරනවා ඔබගේ බලාපොරොත්තු ප්‍රාර්ථනා අදහස් මේ සියලුම දේවල් ඔබට ඔබේ දරුදැරියන්ට ඒ වගේම ශ්‍රී ලංකාව වාසී අනෙක් සෑම දෙනාටමත් අවශ්‍ය සියලුම ශක්තිය ධෛර්යයත් එක්කලා ඉදිරියට යන්න ලැබෙන්න කියලා පුරණෑ නාදයකින් පිට වෙන්නාසේ ඔබගේ බලාපොරොත්තු හඬ දෙගුණ වෙලා දෝංකාර දිල පිට වේවායි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. සුබ අනාගතයක් ඔබට. ආයුබෝවන්.
ඉන්සයිඩ් ඇමරිකා තුලින් නැවත හමුවන තෙක් සමුගන්නා මා ලක්මිනී ජයසුන්දර.